සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නිට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලට අද ගෙනාවට ගොඩක්ම වැදගත් වීඩියෝ එකක් ඔයාලගේ WhatsApp account එකේ ඔයාලා WhatsApp backup එක ඇඩ් කරගන්න යනකොට සමහර අවස්ථාවලදී ඔයාලට ඔයාලගේ Gmail එක ඔයා backup දීලා තියෙන Gmail එක ඇඩ් කරගන්න දෙන්නේ නැහැ. නැත්තම් ඇඩ් කරගැනීමේ හැකියාවක් නැති වෙනවා. සමහර අවස්ථාවලදී ඔයාගේ WhatsApp backup එක ඇඩ් කරගන්න යද්දී ඔයාලට skip කරලා යන්න වෙනවා. මොකද සමහරට ඔයාගේ Gmail එක ඇඩ් කරගන්න දෙන්නේ නැහැ. අන්න ඒ වගේ අවස්ථාවක ඔයාලට ලේසියෙන් පහසුවෙන් මම අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාගේ WhatsApp account එකේ ඔයාගේ Gmail backup එක නැත්තම් Google Drive WhatsApp backup එක ලේසියෙන් පහසුවෙන් ඔයාට රීස්ටෝ කර ගැනීමේ හැකියාව තියෙන මං කියලා දෙන ක්‍රමය හරහා ඔයාට අද ඒක දැනගැනීමේ හැකියාව තියෙනවා. මොකද ගොඩාක් දුරට ගොඩක් අය ප්‍රශ්න කරලා තිබුණා මම දැක්කා. මගේ වීඩියෝ එකේ යටින් කමෙන්ට් කරලා තිබුණා ගොඩක් අයට WhatsApp එක නැවත රීස්ටෝ කරගන්න යනකොට එයාගේ WhatsApp backup කරලා තියෙන Gmail එක යාට රීස්ටෝ කරගන්න දෙන්න නැත්නම් Gmail එකේ ඉර එකක් එනවා කියලා. ඔන්න ඔයාලට යද විසඳුම ඔයාලගේ WhatsApp backup එක ඇඩ් කරගෙන යනකොට ඔයාගේ Gmail එක ඇඩ් කරද්දී යම් කිසි ප්‍රශ්නකට තත්ත්වයක් වෙනවා නැත්නම් Gmail එක ඇඩ් කරන්න දෙන්නේ නැත්නම් ඔයාගේ WhatsApp backup එක Gmail Google Drive එක backup එක ඇඩ් කරගන්න දෙන්නේ නැතුව skip කරලා යන අවස්ථාවක් ආවද අන්න ඔයාට මේ වීඩියෝ එක ඔයාට මම අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාගේ WhatsApp backup එක ඔයාගේ Gmail එක ලේසියෙන් පහසුවෙන් ඇඩ් කරලා හරියටම රීස්ටෝර් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවෝ එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේ තත්ත්වවල බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒවගේ මගේ WhatsApp ගරුප් එකට ජොයින් වන්න තමත කරන්න පයිතොට ඔයාලගේ දීන ප්‍රශ්න ඔක්කම ගැටලු ඒ WhatsApp එකේ ගරුප් එකේවාට අහල දැනගැනීමේ හැකියාව තියෙනවා. හරියාලු වෙන අපි කියල බලු කොහොමද මේ වැඩි කරගන්න කියලා. ඔයා මුලින්ම කරන්න ඔන්න ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ Google Drive වලට එකන් Google Drive ඇප් එකවා නැත්තංවා Play Store එකෙන් ඒ Google Drive ගෙන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔන්න ඒක මම ඕපන් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා Gmail එක බෑකප් කරලා තියෙන Gmail address එක මෙතන login වෙන්න. ඔන්න මගේ මම Gmail එකට මෙතනින් login වෙලා ඉන්නේ. ඔයත් මෙතනින් ඔයාගේ Gmail එක login වෙන්න. ඊට පස්සේ යාළුවනේ තමයි ඔයා මේ දේවල් කරන්න ඕන. මොකද Google Drive එකට ඔයා ඇප් එක ඉන්ස්ටෝල් කරලා ඔයාගේ WhatsApp backup කරලා Gmail කරලා දෙන Gmail එකට login වෙන්න. ඔන්න මම දැන් login වෙලා ඉන්නේ. ඊට පස්සේ ඔයා කරන්න යාළුවෝ මෙන්න වම් පැත්තේ ඉරිකල් තුන අන්න ඒ ඉරිකල් තුන උඩ ටච් කරන්න. ඔන්න යාළුවෝ ඊට පස්සේ ඔයා මෙන්න මෙතන තියෙන backup කියලා වර්ත තියෙන හතර වෙනවා පේනවා. backup කියලා තියෙනවා. එන්නේ backup කියන එක ටච් කරන්න යාළුවනේ. ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. දැන් ඔයාලට පේනවා මගේ Galaxy A10s backup කියන එකක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට වෙනවා අද backup කියන එකේ WhatsApp කියලා මගේ ෆෝන් නම්බර් එක දාලා backup කියලා එකක් පෙන්නනවා. ඔන්න ඔයාගේ WhatsApp backup එක Google Drive එකට ඇවිල්ලා Google Drive application එකට ඇවිල්ලා මෙන්න මම කීප දෙයක් දැන් ඇවිල්ලා මෙන්න මෙතන ඔයාගේ WhatsApp කියලා නම්බරයක් WhatsApp කියලා ඔයාගේ ෆෝන් නම්බරය ඇතුළත් කරලා backup කියලා තිබ්බේ නැත්තම් ඒ කියන්නේ මෙතන backup කියලා නැත්තම් ෆෝන් නම්බරෙත් එක්ක backup කියලා මෙතන ෆයිල් එකක් තිබ්බේ නැත්තම් ඔයාගේ WhatsApp එක backup වෙලා නෑ මේ Gmail එකට. එතකොට ඔයාලට මේ WhatsApp එක recovery කරගන්න නැත්නම් restore කරගන්න බෑ යාළුවනේ. ඉස්සලා ඒක බලන්න අනිවාර්යයෙන් මේක ඉස්සරහම බලන්න ඔයාගේ WhatsApp backup එක මෙන්න මේ Google Drive එකේ තියෙනවද කියලා. ඒ තියෙනවද කියලා බලලා තමයි ඊට පස්සේ මේ දේවල් කරන්න ඕනේ. නැත්තම් මෙතන පෙන්නන්නේ නැත්තම් ඔයාගේ backup එක phone number එකත් එක්ක ඔයාගේ account එකේ phone number එකත් එක්ක ඒ කියන්නේ WhatsApp account එකේ phone number එකත් එක්ක මෙන්න මේ විදිහට backup කියලා පෙන්නන්නේ නැත්තම් යාළුවනේ ඔයා මේ Gmail එකේ ඒ backup එක දාලා නැහැ. එහෙනම් ඔයා වෙන Gmail එකකට දාලා ඇත්තේ ඒක try කරලා බලන්න. එතන මෙතන Google Drive එකේ open කරගෙන කොයි Gmail එකකටද ඉස්සලා ඔයා backup එක දාලා තියෙන්නේ කියලා. අන්න ඊට පස්සේ තමයි යාළුවනේ ඔයා මේ දේවල් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි මම දැන් කියන දේවල් කරන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. ඔන්න දැන් තමයි ඔයාලට කරන්න වැඩි තියෙන්නේ. ඔන්න මම ඊට පස්සේ මම යනවා මගේ phone එකේ settings වලට. මුලින්ම යාළුවනේ ඊට ඉස්සලා ඔයා කරන්න ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ WhatsApp account එකට. මොකද අපි මේක කොහොමවත් backup කරලා ඉන්න ඕනේ යාළුවනේ. මොකද නැත්තම් ආපහු මට restore කරගැනීමේ බැරිලාවත් මට අවශ්‍ය දේවල් නැති වුණොත් ඒක ප්‍රශ්නයක්. ඒ නිසා ඔයා මෙතන settings වලට ගිහිල්ලා ඔයා මෙන්න මෙතන ඔයා දෙනවා chats කියලා chats වලට ගිහිල්ලා මෙන්න මෙතන
chats backup කියලා දෙනවා. chats backup වලට ගිහිල්ලා මෙන්න මෙතන ඔයා බලන්න ඔයාගේ Gmail එකේ මෙතන ඇඩ් වෙලා තියෙනවද කියලා. ඔන්න Gmail එක ඇඩ් වෙලා තියෙනවා. ඔන්න ඊට පස්සේ මේ backup කියන එක ටච් කරන්න. daily backup මම දාලා දෙන්නේ. මම දැන් මෙතන backup කියලා මම ටච් කරනවා. ඔන්න මගේ WhatsApp backup ටික backup වෙනවා. ඔන්න යාළුවනේ බෑකප් වෙලා ඉවරයි. දැන් යාළුවනේ ඔයා කරන්න ඕන ඔයාලා ඔයාගේ ෆෝන් එකේ settings වලට මම මේකෙන් ඉවත් කරලා මගේ ෆෝන් එකේ settings වලට යනවා. ඔන්න මම settings වලට ගියා යාළුවනේ. settings වලට ගිහලා apps වලට යන්න යාළුවා මම apps වලට ගිහිල්ලා ඔන්න මම මගේ WhatsApp කියන app එක හොයා ගන්නවා. ඔන්න මම මගේ WhatsApp මෙන්න මෙතන ඔයාලට පේනවා WhatsApp කියන එක මම හොයාගත්තා. ඊට පස්සේ මෙන්න මේක ටච් කරා. ටච් කළා මෙන්න මෙතන තියෙනවා යාළුවනේ storage කියලා. ඒ storage කියන එක උඩ ටච් කරන්න. ඔන්න ඊට පස්සේ ඔයා මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන clear data කියලා තියෙනවා. මට පේනවා clear data කියලා තියෙනවා. ඒ clear data කියන කොට ටච් කරන්න. ඔන්න ඊට පස්සේ මෙන්න මේ okay කියන බටන් එක ප්‍රෙස් කරලා මේක කියනවා all of this applications data will be deleted permanently. This includes all files settings account database. ඒ වගේ ඔක්කොම delete වෙලා යනවා කියලා තමයි මෙතන මේ කියන්නේ. ඔන්න ඊට පස්සේ මම මේක okay දෙනවා. ඔන්න data ටික clear වුණා යාළුවනේ. දැන් ඔය යන්න ඔය WhatsApp app එකට ඔන්න මම app එකට යනවා. ඔන්න app එකට ගිහිල්ලා මෙතන English තෝරගෙන මම ඉස්සරහට යනවා. ඔන්න ඊට පස්සේ මෙතන agree and continue දෙනවා. ඊට පස්සේ යාළුවා මෙන්න ඔයාගේ phone number එක දෙන්න. මම මගේ phone number එක දෙනවා මෙතන. මගේ වැඩ කරන phone number එක දෙනවා. ඔන්න phone number එක දීලා මේකට verification code එකක් එවි. ඔන්න මම verification code එක එනකන් චුට්ටක් ඉන්නවා. ඔන්න ඊට පස්සේ මට ආව කෝඩ් එක මම මෙතන ටයිප් කරනවා. ඔන්න ඊට පස්සේ verify වුණා. දැන් ඔන්න මගේ backup එක looking for backup කියලා පෙන්වනවා. ඔයාලට පේනවා. ඔන්න looking for backup කියන එක පෙන්වනවා. ඔන්න යාළුවනේ දැන් ඔයාලට පේනවා මගේ backup එක search කරලා තියෙනවා. ඒ වගේම මෙතන skip කියලා තියෙනවා, restore කියලා තියෙනවා. මම දැන් යාළුවනේ මේක restore කරගන්න තමයි හදන්නේ. ඔන්න දැන් මම මෙතන ඔයාලට ඕන දැන් මේක backup එක restore කරගන්න අපිට අවශ්‍යතාවය තියෙන්නේ. ඔන්න දැන් මම මේ backup එක restore කියන බටන් එක press කරනවා. ඔන්න ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ දැනකට තමයි ඔයා එන්නේ. මොකද ඔයාගේ පර්මිෂන් ටික ඇලෝ කරගන්න කියනවා. එතකොට ඔයා කරන්න ඕනේ යාළුවනේ මෙන්න මෙතන තියෙනවා ඇලෝ කියලා. ඔයාට පේනවා මෙතන ඇලෝ කියලා තියෙනවා. ඒ ඇලෝ කියන පර්මිෂන් එක ඔයා දෙන්න ඕන. ඔන්න මම මේ ඇලෝ කියන පර්මිෂන් එක දෙනවා යාළුවනේ. ඔයා මේ ඇලෝ කියන පර්මිෂන් දුන්නේ නැත්නම් ඔයාට ඔයාගේ බෑකප් එක නැවත රීස්ටෝර් කරගන්න බැරි වෙනවා යාළුවනේ. ඔන්න මම මේ ඇලෝ කියන පර්මිෂන් එක මෙතන දෙනවා. ඔයාලට පේනවා දැන් යාළුවනේ මගේ බෑකප් එක රීස්ටෝර් කරගන්නවා. ඒ යාළුවනේ මගේ ෆෝන් එකේ මගේ Gmail එක ලොගින් වෙලා තිබුණ නිසා. ඒ කියන්නේ මේ පර්මිෂන් එක දීලා මගේ ඒ කියන්නේ පර්මිෂන් එක දෙන්න ඉස්සලා ඔයා ඔයාගේ ෆෝන් එකේ Gmail එකට ලොග් වෙලා තිබුණ නැත්තම් ඒ කියන්නේ අපිට Gmail කිහිපයක් ලොග් වෙන්න පුළුවන් අපේ ෆෝන් එකේ. එතකොට ඒ Gmail ඔයාගේ WhatsApp ඇඩ් කරලා තියෙන Gmail ලොගින් එකත් ලොගින් වෙලා තිබුණේ නැත්තම් ඔයාගේ Gmail එකට ලොගින් වෙන්න ඒවි. එතකොට ඔයා යූසර්නේම් පාස්වර්ඩ් දීලා Gmail එකට ලොගින් වෙලා අර මං කිව්ව පර්මිෂන් එක ඇලෝ කරගත්තාන් පස්සේ තමයි ඔයාගේ බෑකප් එක ඔයාගේ WhatsApp එකට ඇඩ් වෙන්න යාළුවනේ. මං හිතනවා ඒක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඔයා Gmail එක දුන්නට පස්සේ ඒ කියන්නේ Gmail එක ෆෝන් එකේ ඇඩ් වෙලා නැත්තම් ඔයා Gmail යූසර්නේම් පාස්වර්ඩ් දීලා ලොගින් වෙලා ඊට පස්සේ අර මං ඉස්සලා පෙන්නපු පර්මිෂන් එක ඇලෝ කරගත්තාන් පස්සේ තමයි යාළුවනේ ඔයාගේ WhatsApp backup එක ඇඩ් කරගන්න රීස්ටෝර් වෙන්නේ. එතකොට ඔයාගේ WhatsApp backup එක ලේසියෙන් පහසුවෙන් මෙන්න මේ ආකාරයට ඔයාගේ ෆෝන් එකට WhatsApp එකට රීස්ටෝර් වෙනවා. මං හිතනවා ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ එක කියලා. මොකද සමහර අවස්ථාවලදී ඔයාගේ WhatsApp backup එක රීස්ටෝර් කරගන්න දෙන්නේ නැහැ මේ පර්මිෂන් එක නැති වුණොත්. ඔන්න ඔය එක හේතුව නිසා ඔයාගේ WhatsApp backup එක රීස්ටෝර් කරගන්න බැරි වුණා නම් ඔන්න ඔයාට අද මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. ඔයාගේ WhatsApp backup එක මම දැන් අද කියලා දුන්නු ක්‍රමේ හරහා ඔයාට ලේසියෙන් පහසුවෙන් රීස්ටෝර් කරගැනීමේ
ගැනීමේ හැකියාව. ඉතිනවාට වීඩියෝ ගොඩක් වැදගත්වය කියලා වීඩියෝ හොඳන ලයි කරන්න කමෙන්ට් කරන්න ඒවගේම තත්වවල මනුෂ්‍යයා කරන්න අමතක කරන්න එපා. මගේ ලරු කරිනම් පල්ල ඇති නතුවට සබ්ස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම ඔයාට පුරහතය දැනගෙන තිනවා මගේ අලුතින් මහතින් WhatsApp group එකට join වෙන්න. එතකොට ඔයාට ඕන ප්‍රශ්නයකට පිළිතුරු ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් යාළුවනේ මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහින් එන්නම්. ඔයාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.